සුබ දවසක් වේවා යාළුවෝ හැමෝටම. මම සංගීත රංගන. ඉතින් අද දවසේ යාළුවන්ට කියලා දෙන්න යන්නේ ගොඩක් කට්ටිය මට රික්වෙස්ට් කරලා තිබ්බා මේ හොටෙල් කැලිෆෝනියා ප්ලේ කරනදී පොඩ්ඩක් කියලා දෙන්න කියලා. ඉතින් මම අද දවසේ මේ ලෙසන් එක කරන්නේ ඒ සින්දුවේ කෝඩ්ස් කොහොමද ප්ලේ කරන්න කියලා. ලෙසන් එකට යන්න කලින් මම කියන්න ඕනේ මේ ගීතයට බාර් කෝඩ්ස් දෙකක් මම දවසේ යොදා ගන්නවා. තාමත් ඔයාලා මේ බේසික් කෝඩ්ස් වල ඉන්නවා නම් මේ සින්දුව ප්ලේ කරන්න අමාරුයි. බාර් කෝඩ්ස් වල සාමාන්‍ය දුරට හරි ප්ලේ කරන්න දන්නවනේ. ඔයාලා සාමාන්‍ය බාර් කෝඩ්ස් ඉගෙන ගනිමින් පවතිනවා නම් මේ ගීතය ඔයාලට යොදා ගන්න පුළුවන්. ඔයාලා ඉගෙන ගත්තේ බාර් කෝඩ්ස් භාවිතා කරන්න. ඉතින් යාළුවෝ මගේ channel එකට අලුත් නම් channel එක subscribe කරලා පොඩි support එකක් දෙන්න. bell icon එක click කරලා තියාගන්න. එතකොට මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට දැනගන්න ලැබෙනවා. හොඳයි අපි එන lesson එකට යමු. මම ගීතේ කී එක වෙන්නේ B minor. minor කී එක තමයි මේ සින්දුව යන්නේ. time එක 4/4. හරිද? 1 2 3 4 1 2 3 4 4/4 time signature කියන්නේ. ඔයාලට අවශ්‍ය වෙන්නේ මෙන්න මේ chords. මුලින් බලන්න මේ සින්දුව ඉගෙන ගන්න කලින් මේ chords ඔයාලා play කරන්න දන්නවද? දන්නේ නැත්නම් ඔයාලා දන්නේ නැති chords පොඩ්ඩක් practice කරලා මේ lesson එකට එන්න. B minor chord එක, F sharp major chord එක, A major chord එක, E major chord එක, G major chord එක, D major chord එක, E minor chord එක තමයි අද දවසේ ඔයාලට මෙම ගීතය ප්ලේ කරන්න අවශ්‍ය. B minor chord එක ඔයාලට මෙන්න මේ විදියට ප්ලේ කරන්න පුළුවන්. සමහර කට්ටිය ගොඩක් කට්ටිය දැකලාදී මේ විදියට ප්ලේ කරනවා. මේක දෙන්නේ ඔයාලා බා කරන්නේ නැහැ. පළවෙනි ඇඟිල්ල බා කරනකොට මේ පළවෙනි ස්ට්‍රින්ග් එකේ A fret එකෙම තියෙන විදියට. එතකොට පොඩි scene එකක් තියෙනවා මේ. එතකොට මේ පස්වෙනි ස්ට්‍රින්ග් එක හයවෙනි ස්ට්‍රින්ග් එක ප්ලේ කරන්න බෑ. ප්ලේ කරන්න පුළුවන් හතරවෙනි ස්ට්‍රින්ග් ඉඳන් පල්ලෙහාට ඔය විදියට. එතකොට පොඩි ට්‍රික් එකක් කියලා දෙන්නම්. සාමාන්‍යයෙන් ඔයාලා මේ ස්ට්‍රම් කරන් යද්දී මේ ස්ට්‍රින්ග්ස් වදින්න පුළුවන්. හරිද? ඒතර වැදුනම හරි කැතයි. මෙන්න මේක බලන්න. අර අවුට්. අවුට් ගතියක් එනවානේ. හරිම න්‍යාජුත සවුන්ඩ් එකක්. මේ හරි එතකොට කරන්න පුළුවන් ඔයාලගේ තම් එක පොඩ්ඩක් උඩට අරන් තම් එකෙන් ඔයාලට මේ 6 වෙනි ස්ට්‍රින්ග් එක 5 වෙනි ස්ට්‍රින්ග් එකයි ඔයාලට නම් ගාවලා තියාගන්න පුළුවන්. එතකොට ඔයාලා උඩ ඉඳන් ප්ලේ කරත් මියුට් වෙලා තියෙන ස්ට්‍රින්ග්ස් දෙක. පේනවද? කරේ. ලස්සනට අපිට නිදහසේ ස්ට්‍රම් කරන් යන්න පුළුවන්. ඒකට F sharp major chord එක ඔයාලට මෙන්න මෙහෙම ගන්න පුළුවන්. මේ E major shape එක ඔබ තියෙනවා. මේ බා ගන්නතු පළවෙනි ඇඟිල්ල. එනේ මේ පළවෙනි ස්ට්‍රින්ග් එක දෙවෙනි ස්ට්‍රින්ග් එක මේ notes එක ඇල්ලෙන්න ඕනේ කොහොමද? අපි එන කියනවා mini bar එකක්. හරිද? ඔය විදිහට සාමාන්‍ය මේක අමාරු නම් පොඩක් try කරලා බලන්න. මම නම් කියන්නේ bar chords වලින්ම play කරන්න බලන්න. ඔයාලා play කරන්න දන්නේ නැත්නම් මේක play කරන lazy විදියක් හොයන්න නැතුව මේ අභියෝගේ බාර අරගෙන bar chords කොහොම හරි ගොඩ දාගන්න කියලා. එතකොට ඔයාලට කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ අනාගතේදී. ගීතේ intro එකයි verse එකයි එකම chord අනුපිළිවෙල යන්නේ. ඒ කියන්නේ chord sequence එක එකමයි. ඒ නිසා මම මේ bass වලට ඔයාලා දාගත්තා නම් වැඩේ lazy. මම කිව්වා මේ 4/4 time එක කියන්නේ. එතකොට එක bar එකකට beats 4ක් තියෙනවා. හරිද? එහෙම ගණන් කරන් යන්. එතකොට මුලින්ම B minor chord එකෙන් පටන් ගන්නේ 1 2 3 4. ඊට පස්සේ F sharp major chord එක bar එකක් ඉන්නවා 1 2 3 4. ඊට A major bar එකක් 1 2 3 4. ඊට E major chord එක bar එකක් 1 2 3 4. G major 1 2 3 4. D major chord එක 1 2 3 4. E minor chord එක 1 2 3 4. ඊට පස්සේ අන්තිමටම F sharp major chord එකෙන් ඉවර කරන්නේ 1 2 3 4. හරිද? ඔය අනුපිළිවෙල තමයි යන්නේ intro එක. තව අපි මේක දික් වෙනවා. ඒකම chord sequence එක තමයි play කරන් යන්නේ. verse එකටත් මේකම තමයි. එතකොට මේ bass වලට දාගත්තම හරිම lazy. සාමාන්‍ය මේ වචන උඩින් දාගන්න radius. ගොඩක් කට්ටිය පුරුදුලා තියෙන්නේ මේ
වචනේ උඩින් කෝඩ් එක දාගන්න. මම එච්චර අනුමත කරන්නේ බාස් වලට දාගත්තම අපිට මේ කියන්නේ මොන වචන දෙන්නේ අපිට අදාළ නැහැ. අපි දන්නවා හරියටම කොහෙද කෝඩ් එක මාරින්න ඕන කියලා මොන බීට් එකද මාරින්න කියලා. හරිද? මුලින්ම ඔයාලා දැනගන්න ඕනේ සින්දුවන ටයිම් එක. කියන්නේ 1 2 3 4 1 2 3 4 4 ද 3 4 ද මොනවද කියලා. දැන් මේ සින්දුවනේ 4 4 නේ. එතකොට මේ හැම කෝඩ් එකක්ම මාරු වෙනවා එක බා එකක් ප්ලේ කරලා. එක බා එකට එක කෝඩ් එක ගන්න තමයි එන්නේ. ඒතර එක බා එකක් කියන්නේ බීට්ස් 4ක්. ඒතර බීට්ස් 4 තමයි අපි ස්ට්‍රම් පැටර්න් ප්ලේ කරත් මොනවා ප්ලේ කරත් අපි දන්නවා එක බා එකකින් පස්සේ ඊළඟ කෝඩ් එක මාරු වෙන්න ඕන කියලා. මම දිගටම ප්ලේ කරන් යන්න බලා ගන්න. වර්ස් එකයි ඉන්ට්‍රෝ එකයි. 1 2 3 4 1 2 3 4 1 2 3 4 1 2 3 4 1 2 3 4 1 2 3 4 1 2 3 4 1 2 3 4 ඉතින් කෝඩ්ස් අනුපිළිවෙල අන්න ඕක. කෝඩ්ස් අනුපිළිවෙල දැනගත්තන් පස්සේ ඔයාලට ඕන ස්ට්‍රම් පැටර්න් එකක් මේකට යොදා ගන්න පුළුවන්. ඔකට ඩවුන් ස්ට්‍රමින් වලින් විතරක් ප්ලේ කරන්න පුළුවන්. 3 4 2 3 4 1 2 3 4 1 ඔය විදිහට ප්ලේ කරන් යන්න පුළුවන්. එතකොට වෙන්න ඕනේ බීට්ස් 4යි තියෙන්නේ. එතකොට ඔයාලට ස්ට්‍රම් පැටර්න් එක ඔයාලට ගන්න පුළුවන් 8 notes. 8 notes කියන්නේ මෙන්න මේ වගේ down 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 down. මෙම ගීතයට ගොඩක්ම ගැලපෙන ස්ට්‍රම් පැටර්න් එක තියෙන්නේ 16th notes. එතකොට 16 notes වලින් ගත්තම මෙන්න මේ විදිහට තමයි ස්ට්‍රම් පැටර්න් එක යන්නේ. කවුන්ට් කරන්නේ 1E and 2E and 3E and 4E and. එතකොට මොකද්ද මේ නිකන් ශාස්ත්‍රයක් කියලා කියන්නේ? මේ කියන්නේ කොහොම බීට්ස් 4යි තියෙන්නේ. එක බීට් එකක් ඔයාලා 4කට බෙදන්න ඕනේ. ඒ ස්ට්‍රම් පැටර්න් එක හැදෙන්නේ අන්න ඒ විදිහට තමයි. මම ස්ට්‍රම් පැටර්න් එක ප්ලේ කරලා පෙන්නන්නම්. මෙන්න මේ විදිහට down down up up down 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 up. හරිද? ඕක තමයි ස්ට්‍රම් පැටර්න් එක රිපීට් වෙවි යන්නේ. ස්ට්‍රම් පැටර්න් එක ගොඩක් ස්ට්‍රෝක්ස් වදිනවා. එතකොට මේ කොච්චර ස්ට්‍රෝක්ස් වැදුනත් මේ ස්ට්‍රම් පැටර්න් එක සම්පූර්ණයෙන් ප්ලේ කරලා ඉවර වෙනවා බා එකක් ඉවර වෙනවා. හැම බීට් එකෙම 4 පාරක් උඩට පල්ලයට නම යොදවන්න. 1E and a. ඊට පස්සේ 2E and a. 3E and a. 4E and a. එතකොට ඔය හැම වෙලෙම මගේ අත ඔය විදිහට උඩට පල්ලයට යනවා. අපි ප්ලේ කරන්නේ සමහරක් ඒවා ප්ලේ කරනවා සමහරක් ඒවා ප්ලේ කරන්නේ නැහැ. එතකොට මේ බලන්න පළවෙනි බීට් එක වෙන්නේ ස්ට්‍රම් පැටර්න් එක මේ විදිහට යන්නේ. 1E and a. පළවෙනි 1 කියන එක විතරයි අපි ඩවුන් ස්ට්‍රම් එකක් විතර ප්ලේ කරේ. ඊට පස්සේ E and a කියන එක අපි ඔය විදිහට ප්ලේ කරන්න නැතුව ගියා. ඊට පස්සේ දෙවෙනි බීට් එක 2E and a. හරිද? මේකෙදි වෙන්නේ 2 එක ප්ලේ කරා, E එක ප්ලේ ගන්න, and එක ප්ලේ ගන්න, a එක ප්ලේ කරනවා. අප් ස්ට්‍රෝක් එකක් එන්නේ. ඊට තුන්වෙනි බීට් එක 3E and a. හරිද? 3 එක ප්ලේ කරන ඩවුන් ගියා, E එක ප්ලේ කරා, and එක ප්ලේ කරා, a එක ප්ලේ කරේ නෑ. ඊට හතරවෙනි බීට් එක 4E and a. 4 එක ප්ලේ කරා, E එක ප්ලේ කරේ නෑ, and එක ප්ලේ කරා, a එක ප්ලේ කරා. පොඩ්ඩක් පැටලි සහගත වෙන්න පුළුවන්. ඒ වුණාට මේ විදිහට ඔයාලා ඉගෙන ගත්තොත් එහෙම ගොඩක් ඔයාලට ස්ට්‍රම් පැටර්න්ස් සමහරටම නිර්මාණය කරන්න පුළුවන්. ඒ වගේ ඒවා ගොඩක් වලට ගොඩක් වැදගත් වෙනවා මේ ක්‍රමය ඉගෙන ගත්තොත් අමාරුවෙන් හරි. ඒතරම් මේ සයිඩ් එක දානවා මේ ස්ට්‍රම් පැටර්න් එක හොඳට බලා ගන්න මේ කවුන්ටින්ග්ස් වල මේ අත උඩට පල්ලට යනවා. එතකොට ඒ අදාළ තැන් වල විතරයි අපි ගාව යන්නේ ස්ට්‍රින්ග්ස් මෙන්න මේ විදිහට හිමිටයි බලන්න. 1E and 2E and 3E and 4E and එතකොට ඔය විදිහට ලියාගෙන ඔයාලට ඩවුන් අප්ස් වලින් ලියා ගන්න පුළුවන්. ඊට පස්සේ ඒ ටික ඔළුවට දාගත්තන් පස්සේ මෙන්න මේ විදිහට down down up up down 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 up. අනේ ඔය ස්ට්‍රම් පැටර්න් එක හොඳට ඔයාලට රිපීට් කරන්න පුළුවන් මට්ටමෙන් එක හොඳට ප්‍රැක්ටිස් කරන්න. එතකොට මේ එක ස්ට්‍රම් පැටර්න් එකක් එක බාර් එකකට එන්නේ. එතකොට එක කෝඩ් එකකට මේ ස්ට්‍රම් පැටර්න් එක ගන්න දා ප්ලේ කරන්න. මෙන්න මේ විදිහට down down up up down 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 up. ඊට පස්සේ ඊළඟ කෝඩ් එකට මාරුනවා. down down up up down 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 up. ඊට පස්සේ ඊළඟ කෝඩ් එක down down. ඔය විදිහට ඒක ස්ට්‍රම් පැටර්න් එක එක බා එකකට නැත්නම් එක කෝඩ් එකකට ගානේ ප්ලේ කරන් යනවා. ගොඩක් එන්න පුළුවන් ප්‍රශ්නයක් තමයි මේ අන්තිම මේ අප් එක ප්ලේ කරද්දී අපි ඉක්මනට මාරු කරන්නේ කොහොමද? ඒතර මම පොඩි ට්‍රික් එකක් කියලා දෙන්නම් මේ විදිහට. down down up up down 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 up. ඔය up
අප් එක තියෙන අන්තිමට ඒකෙදි ඔයාලා මේ ඇඟිලි ටික ඒ කෝඩ් එකෙන් අයින් කරන්න සම්පූර්ණයෙන් අයින් කරන්න එපා පොඩි මියුට් එකක් වගේ වදින්න එතකොට පොඩි ගතියකුත් වෙනවා මේ ඉස්සරහ බලන්න down up up down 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 up එතකොට මොකද වෙන්නේ අපි මම මේ ඇන්ඩ් එක උපයෝග කරගන්නවා ඊළඟ කෝඩ් එකට මාරු වෙන්න හරිද ඒ උනට ප්ලේ කරන්න ඊළඟ ඩවුන් එකේදී ඊළඟ කෝඩ් එක ප්ලේ වෙන්නේ හරිද ඔක පොඩි ට්‍රික් එකක් මේ ප්‍රොඩක්ට් බලන්න පුළුවන් සාමාන්‍ය ට්‍රික් එකක් වුණාට මම ඔයාලට ආසයි ඉදිරි පොඩක් ප්ලේ කරන්න හරි වෙලාවේදී ගේන්න පුළුවන්කම තිබුණා හරි පොඩි ඉනියක් ගත්තේ තියෙනවා මම ප්ලේ කරලා පෙන්නන්න එක දිගට අප් එකේදී මම මොකද කරන්නේ ඒක වදිනවා මේ ස්ට්‍රින්ග්ස් කිහිපයක් වදින්න පුළුවන් ඒක කිසි හානියක් වෙන්නේ නැහැ හරි ගලාගෙන යනවා දිගට නැත්තම් ඔයාලට හරි තැනදී මාරු ගන්න පුළුවන් මේ විදිහට down down up up down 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 up down ඔයාලට මේකෙන් මාරු කරන්න පුළුවන් නම් කිසි අවුලක් නැහැ හරි වෙලාවදී මාරු කරන්න පුළුවන් හොඳයි අපිට තව එක දෙයක් අමතකුණා සින්දුවේ කෝරස් එක මෙන්න මේ විදිහට G කෝඩ් එකෙන් පටන් ගන්නෙ 1 2 3 4 අසල D කෝඩ් එක 1 2 එක භාග 3 4 ඊට පස්සේ F sharp major කෝඩ් එක 1 2 3 4 එක භාග අසල ආයෙත් B minor කෝඩ් එකට යනවා 1 2 3 4 ඊපස්සේ ඊළඟ පේලිය G කෝඩ් එකෙන් පටන් ගන්නවා 1 2 3 4 D major කෝඩ් එකට 1 2 3 4 එක බාග ඊට පස්සේ E minor කෝඩ් එක 1 2 3 4 අන්තිමේටම F sharp major කෝඩ් එකකින් ඉවර කරනවා 1 2 3 4 සම්පූර්ණයෙන් ප්ලේ කරලා පෙන්නන්නම් 1 2 3 4 මම මේ සින්දුවේ වචන සහ මෙලඩිය වැඩිය කියන්නේ නැත්තේ මේ මොකද මේ කොපිරයිට්ස් මේ සීන් එක තියෙනවා. ඉතින් ඒ නිසා මම දන්නේ නැහැ මේක වදිද නැද්ද කියලා. ඉතින් ඒ නිසා කෝකටත් කියලා තමයි. හොඳයි ඊට පස්සේ මේ ගිටාර් සෝලෝ යනවා. මේ ඒකටත් කරන්න තියෙන්නේ වර්ස් එකේ අපි වර්ස් එක සහ ඉන්ට්‍රෝ එක. ඒ දෙකේ මම කිව්වා එකම කෝඩ් සීක්වෙන්ස් එක යන්නේ කියලා. එතකොට ඒකම තමයි සෝලෝ එකටත් ඊට ප්ලේ කරන්න යන්නේ. පොඩ්ඩක් අහන්න සින්දුව. ඒ කෝඩ්ස් ප්ලේ කරලා බලන්න. ඔයාලා මේ සම්පූර්ණ ලෙසන් එක හරිය මම අර කොපි පේස්ට් කරනවා වගේ එහෙම කරන්න නැතුව මම කැමති ඔයාලා මේ සින්දුවත් අහලා මේ කෝඩ්ස් ඒ වැටෙන තැන් හොඳට අවබෝධය තවත් අරගෙන මේ ලෙසන් එක ඉගෙනගත් එක්කම තව අනිත් දේවලුත් ඉගෙන ගන්න මම කට්ටිය දිරිමත් කරනවා. ඉතින් කියන්නේ ඔරිජිනල් රොක් වර්ෂන් එකේදී සාමාන්‍ය ස්ට්‍රම් පැඩ් එක යන රෙගේ ස්ට්‍රම් පැඩ් එකක් වගේ. එන්න මේ විදිහට තමයි යන්නේ මේ ඔරිජිනල් සින්දු සාමාන්‍ය ස්ට්‍රම් පැඩ් එක මේ රොක් වර්ෂන් එකේ ගීතේ මම එකත් පොඩක් කියලා දෙන්න. ඒතර ඒක 16 notes වලින් තමයි යන්නේ. මෙන්න මේ විදිහට තමයි ප්ලේ කරන්නේ. ඒතර 1E එක අපි ප්ලේ කරනවා. නමුත් මියුට් එෆෙක්ට් එකක් විතර ප්ලේ කරන්නේ. ඒ කියන්නේ මේ ඔයාලා ප්ලේ කරන කෝඩ් එක මේ තද කරන්නේ නැතුව ඔය විදිහට ලාවට අල්ලන් තියාගන්න ඒ තැන්වල. ඔය විදිහට 1E ඊට පස්සේ and එක ප්ලේ කරනවා down up එක. down up 1E and 2E. ඒතර හැම එකේම හැම බීට් එකේම මම කො එක බීට් එකක් 16 note කියන්නේ එක බීට් එකක් හතරකට බෙදනවා. පළවෙනි down up එක ඔය විදිහට ප්ලේ කරා. ඊට පස්සේ දෙවෙනි එකේදී වල තද කරලා ප්ලේ කරා. ඊට පස්සේ ආයෙත් මියුට් එක අන්න ඒ විදිහට තමයි යන්නේ. හරිද? මම හිමිට කවුන්ට් කරලා ප්ලේ කරලා පෙන්නනවා. 1E and 2E and 3E and 4E and එතන ඊළඟ කෝඩ් එක 1E and 2E and 3E and 4E and ඒතර සාමාන්‍යයෙන් මම කැමති මේ රෙගේ ෆීල් එක යන මේ මියුට් එෆෙක්ට්ස් එක්ක යන මේ ස්ට්‍රම් පැටර්න්ස් මේ බාර් කෝඩ්ස් වලින් ප්ලේ ගන්න මොකද හරි ලස්සන අපිට ලේසි මේ මියුට් කරන්න. එතකොට මේ ඕපන් කෝඩ්ස් මේ හරි අමාරු මියුට් කරන්න මේ විදිහට කොහොම
කොහමරි මියුට් කරන්න පුළුවන් හැබැයි එන ගේම් එකක් දෙන්න ඕනේ හරිද හරියම හරිද මට මේක ලේසි ඒකයි බාර් කෝඩ්ස් ඉගෙන ගන්න කියන්නේ හරියම අමාරු හැබැයි ඉගෙන ගත්තන් පස්සේ ඒකේ තියෙන වාසි අනන්තයි අප්‍රමාණ හරිද ඒ නිසා කොහොමරි බාර් කෝඩ්ස් ඉගෙන ගන්න එතකොට ඒ ස්ට්‍රම් පැඩ් එක දිගටම ප්ලේ කරන් යන්න තියෙන්නේ හරිද මම කෝරස් එක පොඩ්ඩක් ප්ලේ කරලා පෙන්නන්නම් ඉතින් අද දවසේ ලෙසන් එක මෙච්චරයි වීඩියෝ එක හොඳ නම් ලයික් පාරක් දාන්න කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න පුළුවන් මොකක් හරි අවුල් සහගත තැනක් තියෙනවා නම් ෂෙයා කරන්න පුළුවන් අනිත් අයලන්ට බලන්න හොඳයි නම් අපි මේ වගේ ලෙසන් එකකින් අපි ආයෙත් හම්බ වෙමු එතකන් හැමෝටම ජය වේවා